හායි යාළුවනේ, ඔයාලා සියලු දෙනාටම ආයුබෝවන් සුබ දවසක් වේවා කියලා ප්‍රාර්ථනා කරමින් සුපිරිම සුපිරි විශාල ඉඩමකුත් එක්ක අනර්ඝ නිවසකුත් අරගෙන තමයි අදත් ඔයාලා අතරට ආවේ. ඉතින් වීඩියෝ එකට යන්න කලින් ඔයාලා මගේ channel එක තාමත් subscribe කරලා නැත්නම් subscribe කරන්න කියලාත් ආදරණීය මතක් කිරීමක් කරන ගමන්ම අපි යන් යාළුවේ මේ අරන් ආපු වීඩියෝ එක බලන්න. ඉතින් යාළුවේ මේ අරන් ආපු වීඩියෝ එක ඔයාලට කියන්න හදන්නේ බියගම දෙල්ගොඩ තියෙන සොඳුරු නිවසක් සහිත විශාල ඉඩමක් ගැන තමයි. මෙම අනර්ඝ ඉඩම ගත් කල පර්චස් 110කින් පමණ සමන්විත වෙලා තියෙනවා. තවද මෙම ඉඩමෙහි පොල්, කොස්, දෙල්, අඹ හා මැලේසියන් රඹුටන්ද විශාල වශයෙන් වගා කර ඇති අතර නිරවුල් ඔප්පු සහ සියලුම නීතිමය ලියකියවිලි අයිතිකරු සතුව පවතිනවා කියලත් ඔයාලට දැනුම් දීමක් කරනවා. තවද පානීය ජලය සහ සියලුම ජල අවශ්‍යතාවයන් ලින් ජලයෙන් සපයා ගැනීමට හැකියාව ඇති අතර හරිත වර්ණයෙන් යුතු සුන්දර වෙල්යායකට මායිම්ව තියෙන අලංකාර ඉඩමක් කියලත් මට ඔයාලට මේ ඉඩම හඳුන්වා දෙන්න පුළුවන්. මෙම ප්‍රදේශය ගැන කියනවා නම් නිදහස් නිಷ್කලංක ආරක්ෂිත සාමකාමී වටපිටාවක් සහිත ජීවත් වීමට සුදුසු ප්‍රදේශයක් කියලා මට ඔයාලට මේ ප්‍රදේශය හඳුන්වා දෙන්න පුළුවන්. ඉඩමට පිවිසීමට පුළුල් මාර්ග ප්‍රවේශයක් ඇති අතර සොඳුරු නිවසකින්ද මෙම ඉඩම සමන්විත වෙලා තියෙනවා. මෙම නිවස ගත් කල විශාල වැරන්ඩා එකක්, සාලයක්, නිදන කාමර හතරක්, නාන කාමරයක්, කෑම කාමරයක්, මුළුතැන් ගෙවල් දෙකක් ඇතුළුව සේවක වැසිකිළියකින්ද සම්පූර්ණ වෙලා තියෙනවා. ග්‍රාමීය පරිසරයක් වුවද සියලුම නාගරික පහසුකම් වලට ආසන්නව ඇති මෙම නිවසේ සිට බස් පාරට කිලෝමීටර් 1.5ක්ද, දෙල්ගොඩට හා වැලිවේරියට කිලෝමීටර් 6ක්ද, බියගම නිදහස් වෙළඳ කලාපයට කිලෝමීටර් 9ක්ද, ස්පෝට් බටන් ආයතනයට කිලෝමීටර් 1.5ක්ද වශයෙන් දුර සීමාවකින් සමන්විත වෙලා තියෙනවා. තවද ප්‍රසිද්ධ ජාතික හා ජාත්‍යන්තර පාසල්, සාප්පු සංකීර්ණ හා සුපිරි වෙළඳසැල්, බැංකු සහ රෝහල් පහසුකම් ඇතුළු සියලු නාගරික සේවාවන් සඳහාද ඉතාමත් ඉක්මනින්ම පිවිසීමේ හැකියාවක්ද මේ අනර්ඝ නිවසේ ඉඳලා පවතිනවා. එහෙමනම් යාළුවේ ඔයාලා මෙම අනර්ඝ ඉඩම මිලදී ගන්නවා නම් ඉතාමත් හොඳ තත්ත්වයේ පවතින නිවසක් වුවද නිවසට කිසිදු වටිනාකමක් අය නොකර ඉඩමේ වටිනාකමට පමණක් 3,10,000ක් වැනි මුදලකට අලෙවි කිරීමට බලාපොරොත්තු වී සිටින අතර මිල ගණන් සාකච්ඡා කරලා වෙනස් කරගන්න පුළුවන් කියලා දැනුම් දීමක් කරනවා. ඉතින් ඔයාලා හොය හොය හිටිය නිවසක් සහිත මෙවැනි විශාල ඉඩමක් නම් ඔයාලා මේ ඉඩම මිලදී ගන්නවා නම් තිරේ දිස් වෙන ෆෝන් නම්බරයට කෝල් එකක් දීලා ඔයාලට අවශ්‍ය සියලුම විස්තර ලබා ගැනීමේ හැකියාවක් පවතිනවා. එහෙමනම් යාළුවේ සොඳුරු නිවසක් සහිත මේ අලංකාර වටිනා ඉඩම මිලදී ගන්නවට වාසනාව ලැබෙන්න කියලා ප්‍රාර්ථනා කරමින් මගේ වීඩියෝ එකත් එක්ක එකතු වෙලා හිටපු ඔයාලට බෙහෙවින්ම ස්තුතිවන්ත වන ගමන් ආයෙත් මේ නම වීඩියෝ එකක් අරගෙන ඔයාලා අතරට එනකන් අදට නවතිනවා ගිහින් එන්න සියලු දෙනාට ජයෙන් ජයම වේවා කියලා ප්‍රාර්ථනා කරනවා.